අපේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ බලන්න ඇති කියලා හිතනවා. අපි මේ පාරේ ගියේ Amagi Aria Negombo. Lagoon එකක් ළඟ තියෙන ලස්සන හොටෙල් එකක්. ඒක 4 star හොටෙල් එකක්. අපි හිතුවා අපි ගිය ගමන ගැන අන්තිමට රිවිව් එකක් දුන්නොත් හොඳයි කියලා. කියන්නේ කොහොමද ගමන? ඒ හොටෙල් එකේ මතක විදිහට රූම්ස් 68ක් තියෙනවා. ඒකේ ස්ටෑන්ඩඩ් රූම්, ඩිලක්ස් රූම් සහ ස්වීට් රූම්ස් තමයි තියෙන්නේ. ස්වීට් රූම් 4ක් තමයි තිබුණේ. එක වර්ග දෙකක් තිබුණා. එකක් ලගූන් එක සයිඩ් එකට තියෙන සන්සෙට් ස්වීට් එක. අනිත් එක සිටි විව් එක තියෙන ස්වීට් එක. අපි හිටියේ ඒකෙන් සන්සෙට් ස්වීට් ලගූන් විව් එක තියෙන එකට අපි හිටියේ 3601 රූම් එකේ. රූම් එක ගැන මුලින්ම කතා කරනවා නම් හරිම ස්පේසියස් රූම් එකක් තිබ්බේ. ඔයගොල්ලෝ වීඩියෝ එකේ දකින්න ඇති. අපි එන්ටර් වෙද්දිම මුලින්ම තිබුණා බාත්රූම් එක. බාත්රූම් එකේ සයිඩ් දෙකේ මිරර්ස් දෙකක් තිබුණා. සින්ක් දෙකක් තිබුණා. එතකොට කොමඩ් එක, ඒ වගේම මේ නාන්න වෙනම ඒරියා එක වෙන් කරලා තිබ්බා ග්ලාසස් වලින්. ඊළඟට අපි ඊට පස්සේ ලිවින් ඒරියා එකක් තියෙනවා. ටීවී එක බලන් ටීවී ඒරියා එකක් එක්කලා ඊට පස්සේ බෙඩ්රූම් එක තියෙනවා. ඒ වගේම මේ විශේෂයෙන්ම තිබ්බා මේකේ මේ ඩ්‍රෙසින් වලට වෙනම රූම් එකක් තිබ්බා. මේ මම හිතන්නේ ඒක ගොඩක් වෙලාවට මේ ස්වීට් එක ගන්න හනිමූන් කපල්ස් වෙන්නේ නැති. එතකොට එයාලගේ ඩ්‍රෙසින් වලට ලේසි වෙන විදිහට වෙනම AC එකක් එක්කලා ලොකු මිර එකක් එක්කලා ඒකේ බෑගේජස් දාන්න වෙනම තැනක් තිබ්බා. ඊට පස්සේ වෝඩ්‍රෝබ් එක තිබ්බා. ඊළඟට ලොකු ටේබල් එකක් තිබ්බා. අර ටේබල් ලැම්ප් මොකක්ද ඒකට කියන්නේ ෆ්ලෑෂ් වගේ ලයිට් එකක්, ලොකු ලයිට් එකක් ඒක අපිට තේරුණ විදිහට ගොඩක් මේක අර මේ ෆොටෝස් වලට සහ එතකොට ඒ ඩ්‍රෙසින් වලට ලේසි වෙන විදිහට තමයි ටික හදලා තියෙන්නේ. ඒත් එක මේක ලොකු මේ බැල්කනි ඒරියා එකක් තියෙනවා. බැල්කනි එකේ ජකුසි එකත් එක්කලා. ඉතින් ඒක හින්දා තමයි අපි ගොඩාම ස්වීට් රූම් එක ගන්නත් හේතුනේ. එතකොට අපිට ලැගුන් විව් එකත් එක්කලා ජකුසි එකත් එක්ක අපිට එන්ජොයි කරන්න පුළුවන් නිසා. ඇත්තටම රූම් එක ගැන ඕවරෝල් කියනවා නම් සාමාන්‍යයෙන් අපි දැනට ගිය හොටෙල්ස් එක ගත්තාම ගොඩාක් මේ හොඳ රූම් එකක් කියලා කියන්න පුළුවන්. කියන ස්පේස් එක ගත්තත්, ක්ලීන්නස් එක ගත්තත් ඇත්තටම හොඳයි ඒ හොටෙල් එකේ අපි හිටපු ස්වීට් එක. ඔව් ඊට පස්සේ අපි ඊළඟට සර්විස් එක ගැන කියනවනම් සර්විස් එකත් ඇත්තටම අපිට ගොඩාක් හොඳ සර්විස් එකක් දුන්නා. යාලා ගිය වෙලේ චෙක් ඉන් වලටත් අපිට පොඩි වෙලාවක් ඇතුළත ඔක්කොම ලෑස්ති කරලා දුන්නා. රූම් එකත් අපි යනකොටම අපි කොහමත් 2 o'clock නේ සාමාන්‍ය චෙක් ඉන් එක තියෙන. ඒනට අපි 12:30 වගේ වෙද්දි ගියා. කොහමත් within 15 අපි හිතියේ මුලින් අපිට ලන්ච් එක අරගෙන ඊට පස්සේ රූම් එකට චෙක් ඉන් වෙන්න වෙයි කියලා. ඒත් අපිට මේ රූම් එකට කෙලින්ම ගිහිල්ලා අපිට චුට්ටක් රිලැක්ස් වෙලා අපිට මේ ලන්ච් එකට එන්න පුළුවන් වුණා. එතකොට සර්විස් එක ගැන හොඳයි කියලා තමයි අත්‍තරම කියන්න තියෙන්නේ. මේ චෙක් අවුට් එකේදීත් අපිට ගිය ගමම අපිට වැඩ ටික ඔක්කොම ටක් ගාලා කරලා ඉවරයක් කරලා දුන්නා. හැමදේම සර්විස් එක අතිනුත් හොඳයි කියලා කියන්න පුළුවන්. ඊළඟට කෑම ගැන කතා කරොත් අපිට ලන්ච්, ඩිනර්, බ්‍රෙක්ෆාස්ට් තුනම අපිට බුෆේ තමයි හම්බුනේ. ඔය කොහොමද ගෙස්ට් කවුන්ට් එක මම හිතන්නේ ටිකක් වැඩියෙන් ඉන්නේ නැති. ඒ හින්දා බුෆේ එක මීල්ස් උනටම තිබ්බා. බුෆේ එක ගැනත් කතා කරනවා නම් ඉතින් ලොකු බුෆේ එකක් නොවුනට ඇත්තටම මේ හොඳයි. ඉතින් එහෙම මේ ලොකු අඩුපාඩුවක් වෙන්නේ නැහැ. වෙරයිටි එකකුත් සාමාන්‍ය මට්ටමට තියෙනවා. සාමාන්‍ය හොටෙල් එක තියෙන විදිහට බුෆේ එක ඕකේ කියලා කියන්න පුළුවන්. අනිත් එක යාළගේ සර්විස් එකත් හොඳට තිබ්බා බුෆේ රෙස්ටෝරන්ට් එකෙත්. එතකොට අපිට බබත් එක්කලා අර ඇතුළෙම කෑම ගන්නත් බැරි වුණා. එයත් එක්ක ටිකක් මැනේජ් කරගන්න අමාරුයි. හින්දා අපිට යාළා ස්පෙෂලි එළිය අරේන්ජ් කරලා දුන්නා අපිට මේ ලේසි වෙන්න. ඉතින් යාළා කියන විදිහට අපිට සර්විස් එක හොඳට දුන්නා. ඊළඟට මේ වටපිටාව ගැන ගත්තොත් ඒකේ තියෙන ලැගූන් වීව් එක කියන්නේ කලපු වීව් එකක් තමයි තියෙන්නේ. සන්සෙට් එකත් ඇත්තටම අපිට මේ ගොඩක් බලන්න බැරි වුණා. ඒ වුණාට මේ වලාකුළු වැඩි ගතියක් තිබුණා. ඇත්තටම මේක දැන් අපි හිටපු ලොකු ගාඩන් එකක්, ලොකු ඒරියා එකක්. මොකද ඒකට අඳුරුනේ? ඒ බැටරි අඩු හින්දා. ලොකු ගාඩන් එකක්, ලොකු ඒරියා එකක් ඒ හොටෙල් එකට එහෙම නැහැ.
හැබැයි ඉතින් තීරණ ටික යාලා සාමාන්‍යයෙන් හොඳ විදිහට මැනේජ් කරගෙන ඉන්නවා කියලා කියන්න පුළුවන්. ඒකල වෙනම මේ අර ලගුන් එක ගාව වෙනම ටේබල්ස් දාලා ඩෙක් එකක් වෙනම තියෙනවා. එතන කැමති කට්ටියට එතන එන්ජොයි කරන්න පුළුවන් ඒගොල්ලන්ගේ මීල්ස්. විසිටර්ස්ලාත් එනවා, ඒකේ රෙසිඩන්ට් කට්ටියක් ඉන්නවා. දෙගොල්ලන්ටම ගැටලුවක් නැහැ. අනිත් එක ට්‍රී හවුස් එකක් තියෙනවා. කැමති කට්ටියට එතනත් ඒගොල්ලන්ගේ මීල්ස් අරේන්ජ් කරගන්න පුළුවන්. පූල් එක තියෙන අපි නම් පූල් ඇක්සස් කරේ නැහැ. අපේ රූම් එකේ ජකුසි එක තිබ්බ හින්දා අපිට මේ පූල් එකට යන්න හැම මොනාවක් හිතුන්නේ නැහැ. බබත් එක්ක පූල් එකට යන්නත් අමාරු නිසා. ඊට පස්සේ අපි ආයේ ගියේ නැති එකක් තමයි ඒකේ තියෙනවා සී ෆුඩ් රෙස්ටොරන්ට් එකක් රූෆ් টොප් එකේ. අපි ඒකට ගියේ නැහැ. මොයා කියලා තමයි ඒක මොයා රෙස්ටොරන්ට් කියලා තියෙන්නේ. කැමති කට්ටියට ඒකත් එන්ජොයි කරන්න පුළුවන් ගිහිල්ලා. ඕවරෝල් හොටෙල් එක ගැන කියනවා නම් අපිට සැටිස්ෆයි වෙන්න පුළුවන් හොටෙල් එකක් කියලා තමයි කියන්න තියෙන්නේ. ඒක හැම අතින්ම ගත්තාම අපිට සර්විස් එක, එතකොට යාළගේ මීල්ස් ගැන කියනවා නම්, රූම් එක ගැන කියනවා නම් හැම පැත්තෙම ඇත්තටම ගොඩක් හොඳයි. මේ ප්‍රයිස් ගොඩක් අය අපෙන් අහන හොටෙල් රිව්ස් කරපුවාම මේ වගේ කොහොමද ප්‍රයිසස් උනේ කියන එක. ඉතින් අපි ගිය දවස ගැන විතරක් අපිට කියන්න පුළුවන්. ඒ වෙද්දී ඒක අර ඩිලක්ස් රූම්ස් උනේ 20,000. එතකොට අපි ස්වීට් රූම් එකක් ගත්තේ ස්වීට් රූම්ස් උනේ 30,000 උනේ. එයාලකත් සාමාන්‍ය විදිහට අනිත් හොටෙල්ස් වගේම අපි බුකින් එකක් දානකොට half එයාලගේ ඇඩ්වාන්ස් පේමන්ට් එකක් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට අරයිවල් එකේදී ඊටු ටික පේ කරන්න තමයි එයාලා ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් හොටෙල් එක ගැන අන්තිමට කියන්න තියෙන එච්චරයි. මතක ඇතුව තාමත් ඔයගොල්ලෝ අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගෙන අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට එතකොට දැනගන්න පුළුවන්. දිගටම අපිත් එක්ක නැදී ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ අනාගතයක්. බයි.